ඩිස්ප්ලේ හයිය ජපන් ෆෝන් ද හෙව්වේ? ඩිස්ප්ලේ හයිය සුපිරිම ජපන් ෆෝන් හෙව්වනම් මෙන්න ඉතින් සුපිරිම ඩිස්ප්ලේ එන ජපන් ෆෝන් තේනුක අයියා ගෙනල්ලා දෙනවා. ඉතින් ගොඩ දෙනෙක් අපෙන් ඇහුවා තේනුක අයියා ඩිස්ප්ලේ හයිය සුපිරිම ජපන් ෆෝන් නැද්ද කියලා. මොකද තේනුක අයියත් එක්ක මේ දවස්වල සෙට් වෙනවා ජපන් පිස්සෝ සෙට් එකක්ම. මේ තියෙන්නේ සුපිරිම ෂාප් 201 HS කියන සුපිරිම ෆෝන් එක. මේ ෆෝන් එක ඕන ඩිස්ප්ලේ සුපිරිම හයිය ඩිස්ප්ලේ. මේ බලන්න ඩිස්ප්ලේ මොනවත් වෙන්නේ නෑ, සුපිරිම ඩිස්ප්ලේ. හැබැයි මේවා කරන්නේ කැඩෙන්නේ නෑ කියන්නේ නෙමෙයි, අපිත් මැරෙනවා. නමුත් මේක කැඩෙන සම්භාවිතාවය මගේ රත්තරන් යාළුවනේ අඩුයි. මගේ රත්තරන් යාළුවන්ට අරන් සුපිරි වැඩක් ගන්න පුළුවන් සුපිරි ෆෝන් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. මේ බලන්න සුපිරිම ෆෝන් එකක්, කිසි දෙයක් වෙන්නේ නෑ, ගින්දර වගේ ෆෝන්. ඉතින් වෙනද වගේම ගින්දර වගේ ෆෝන් හොයපු මගේ රත්තරන් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා තේනුකෝ මොබයිල් එකට. ඉතින් ලංකාවේ හොඳම දේ හොඳම තැනින් අඩුවට තියෙන සුපිරි ප්ලේස් එකක් කියලා මුළු ලෝකෙම දන්නවා තේනුක අයියාගේ ප්ලේස් එක. අද ගෙනල්ලා තියෙනවා මගේ රත්තරන් යාළුවන්ට ජපන් පිස්සෝ ටිකට මද ගෙනල්ලා තියෙනවා සුපිරිම ෂාප් 201 HS කියන මෙන්න මේ සුපිරිම ගින්දර ෆෝන් එක. ඉතින් මගේ රත්තරන් යාළුවන්ට පුළුවන් වීඩියෝ එකත් එක්කින් රැඳිලා ඉන්න. මිල කොහෙද තියෙන්නේ, කොහොමද ගන්නෙ, මොනවද මේකේ වැඩ කෑලි ටික, මොනවාද වොරන්ටි සියල්ල පැහැදිලිව වීඩියෝ එකේ තියෙන නිසා රැඳිලා ඉන්න මගේ රත්තරන් යාළුවනේ වීඩියෝ එකත් එක්කින්. මොකද මේවා ගින්දර වගේ බඩු, පොළවේ ගගා පොළවේ ගගා පොළවේ ගගා පාවිච්චි කරන්න පුළුවන් ගින්දර වගේ බඩුව. එම බොරු මැජික් මොනවත් නෑ. මේ බලන්න සුපිරි බඩු මේවා ඕන තරම් ගහලා ගහලා මේ සුපිරි බඩු තේනු අයියා ගෙනාවොත් ගේන්නේ සුපිරිම බඩු තමයි. ඉතින් මගේ රත්තරන් යාළුවෝ බලාගෙන ඉන්නවා තේනුක අයියා මොනාද සුපිරි ෆෝන් එකක් අඩුවට ගේන්නේ කියලා. ඉතින් මගේ රත්තරන් යාළුවනේ මේ තියෙන්නේ ෂාප් 201 HS කියන සුපිරිම ෆෝන් එක. මිල රුපියල් 18500යි. ලංකාවේ අඩුම සාධාරණ මිල. ලොවෙත් දෙන්නේ නෑ මේ මිලට නම් මගේ රත්තරන් යාළුවනේ කිසිම කෙනෙක් මේ ෆෝන් එක. හැබැයි චුට්ටක් ඉවසලා ඉන්න බලන්න තේනුක අයියා මේ 18500ට දෙන ෆෝන් එක වටිනවද නැද්ද කියලා. ඉතින් මගේ රත්තරන් යාළුවනේ මේ ෆෝන් එක සුපිරිම හැඩයක් තියෙන, සුපිරිම ක්වොලිටියක් තියෙන සුපිරි ෆෝන් එකක්, ජපන් ෆෝන් එකක්. මෙන්න මේ පාට තුනෙන් මගේ රත්තරන් යාළුවන්ට ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක 4GB RAM එකක් තියෙනවා. රියල්ම ආයේ ඇඩ් බැඩ් අනම් මනම් මොනවත් නැති 4GB රියල්ම 4GB RAM එකක් තියෙනවා. 64GB ROM එකක් තියෙනවා. මේකේ GB 64ක් මගේ රත්තරන් යාළුවන්ට ඕන දෙයක් දාන්න කරන්න අනම් මනම් ඕන දෙයක් දාන්න ඉඩ තියෙනවා. ඒ වගේම එක සිම් එකයි එක චිප් එක චිප් එකයි දාන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ දන්නවා ජපන් කාරයා සිම් දෙක දාන ෆෝන් ගහන්නේ නෑ, තනි සිම් තමයි ගහන්නේ. එක සිම් එකයි එක චිප් එකයි මගේ රත්තරන් යාළුවනේ දාන්න පුළුවන්. 4G signal සුපිරියටම එනවා. ඒ වගේම අපි මේකට සිම් එකක් දාලා බැලුවා. මේකේ ඔයගොල්ලෝ සර්ච් කරලා බලන්න Google එකේ මගේ රත්තරන් යාළුවනේ මේක 5G signal එන ෆෝන් එකක්. හැබැයි මං 5G signal එන කියන එක හයිලයිට් කරන්නේ නෑ. මොකද හේතුව මම මේකට ඩයලොග් සිම් එකක් දාලා බැලුවා. මේකේ 4G signal එනවා. 5G නම් අපිට එනවා වගේ පෙන්වුවේ නෑ. අපි චෙක් කරලා බැලුවා. නමුත් ඔයගොල්ලෝ Google එකේ ෂාප් 201 HS කියලා සර්ච් කරලා බලන්න 5G signal එන ෆෝන් එකක්. මොකද ඒකේ පෙන්නනවා 5G signal මෙන්න මේ සුපිරි ෆෝන් එකේ තියෙනවා කියලා. මේක ගේම් ගහන මගේ රත්තරන් යාළුවන්ටත් වටිනවා. මේක Snapdragon chipset එකක් එන්නේ. මේකේ Snapdragon 695ක 5G chipset එකක් තියෙන්නේ. සුපිරිම 5G chipset එක. ඔයගොල්ලෝ තව ටිකක් ඉවසලා බලාගෙන ඉන්න රුපියල් 18500ට මේක වටිනවද කියලා. වටිනවා. වටින්නේ නැත්තේ ඇයි? මේ ඕන දෙයක් කරන්න මේ හයිය ඩිස්ප්ලේ. මේ ගහන ගැහිල්ලට ඩිස්ප්ලේ යනවා නම් මගේ පුතාලා ඩිස්ප්ලේ එක මේ වෙනකොටත් යන්න ඕනේ. සුපිරිම කිසිම අවුලක් තැවුලක් නැති ගින්දර ෆෝන් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. එන්න මම ලං කරලම ටිකක් පෙන්නන්නම්. මගේ රත්තරන් යාළුවනේ 4G මේක 4G signal 5G signal තියෙනවා. 4GB RAM එකක් තියෙනවා, 64GB ROM එකක් තියෙනවා. ගොඩාක් දෙනෙක් අහන දෙයක් තමයි තේනුක අයියා මේකේ බැටරිය කොහොමද? මොන දේ හොඳට තිබ්බත් බැටරිය මොන වගේද කියලා අහන පිරිසකුත් ඉන්නවා. මේ සුපිරි ෆෝන් එකේ මගේ රත්තරන් යාළුවනේ බැටරිය මිලි ඇම්පියර් 4000ක මිලි ඇම්පියර් 4000ක සුපිරි බැටරියක් තියෙනවා. මිලි ඇම්පියර් 4000ක සුපිරි බැටරියක්. ඒ වගේම මගේ රත්තරන් යාළුවන්ට පේනවා ඇති ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා. මේ බලන්න ෆින්ගර්ප්‍රින්ට් එක තියෙනවා. ෆින්ගර්ප්‍රින්ට් පවා තියෙන ෆෝන් එකක් තමයි තේනුක අයියා රුපියල් 18500 දෙන්නේ. අය ලොවෙත් නෑ. ලොවෙත් නැති මිලවල් කියන්නේ අන්න ඒකට තමයි. රුපියල් 18500ට 5G signal එන එකක් කොහෙවත් නෑ. තිබ්බත් දෙන්නෙත් නෑ. මේ බලන්න ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා. Type C charger එකක් තමයි එන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගේම් අනම් මනම් සුපිරියටම මගේ රත්තරන් යාළු වැඩ කරනවා. මේ සුපිරි ගේම් ගින්දර වගේ වැඩ කරනවා. මේ සුපිරි ගේම් ගහන කොල්ලොන්ට එහෙම ලැග් බැක් මොනවත් නෑ. ගිනි ගැහුවා වගේ වැඩ කරනවා. රුපියල් 18500ට මගේ රත්තරන් යාළුවනේ මේ වගේ සුපිරි ෆෝන් එකක් ලොවෙත් මගේ රත්තරන් යාළුවන්ට ගන්න බෑ. දෙන්නේ තේනුක අයියා තමා. ගේම් ටික සුපිරියට වැඩ. ගේම් මෙහෙම ගින්දර වගේ වැඩ. දැන් මේක ඕක ලොග් කරලා ගහන්න ගියොත් ලොකු වෙලාවක් ඇයි මගේ රත්තරන් යාළුවන්ට වීඩියෝ බලන්නත් එපා වෙයි. මෙන්න මේ සුපිරි ෆෝන් එක මගේ රත්තරන් යාළුවන්ට ඩේටා කේබලයක් සමග ගන්න පුළුවන් රුපියල් 18500යි. 4GB RAM එකක් තියෙනවා, 64GB ROM එකක් තියෙනවා, 4G 5G signal දෙකම තියෙනවා, ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා, මිලි ඇම්පියර් 4000 බැටරියක් තියෙනවා. කැමරාව මෙගාපික්සල් 16ක සුපිරි කැමරාවක් සහ මෙගාපික්සල් 5ක කැමරාවක් තියෙනවා. වටින ෆෝන් එකක්. හැබැයි මා පුතාලා ඕගොල්ලොන්ට කියන්න තියෙන මෙච්චරයි, බඩු ටික යනවා උණු කැවුම් වගේ. උණු කැවුම් වගේ බඩු ටික යනවා. ඕඩර් කරන්න පුළුවන්. ලංකාවේ කොහේ හිටියත් ගෙන්න ගන්න පුළුවන්. ගෙදරට ආවගෙන් පස්සේ සල්ලි දෙන්න පුළුවන්. 18500යි කියලා මම මේ මගේ රත්තරන් යාළුවන්ට මේ ෆෝන් එකට කිව්වේ. 18850ක් ගෙවන්න වෙනවා ගෙදරට එනකොට ඩෙලිවරි චාර්ජස් එක 350යි. හැබැයි මා පුතාලා ඒකට ලෝභ වෙන්න එපා. මේ සුපිරි ෆෝන්, මේවා සුපිරි ෆෝන්, ආයේ කිසිම දෙයක් වෙන්නේ නැති සුපිරි ෆෝන්, ඕන දෙයක් කරන්න පුළුවන්. මේ ගහන්න කරන්න බිඳින්න හදිසියේ මල පැනපු වෙලාවට පවුලට හරි දමලා ගහන්න පුළුවන් සුපිරි ෆෝන් එකක් තමයි තේනුක අයියා ගෙනල්ලා තියෙන්නේ. මේ වගේ ගිනි බඩු තියෙන්නේ තේනුක අයියා ගාව ලොවෙත් නෑ, මුළු ලංකාවම දන්නවා. ඉතින් මගේ රත්තරන් යාළුවන්ට ගෙදරට ගෙන්න ගන්න කරන්න තියෙන්නේ අපේ මෙන්න මේ පේන ෆෝන් නම්බරෙට ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි වැඩ කරන ෆෝන් නම්බරේ පැහැදිලිව තේනුක අයියා මට අර ජපන් ෆෝන් එක 18500 එන්න කියලා WhatsApp message එකක් දෙන්න විතරයි. ඒ වගේම කඩේට එන්නත් පුළුවන්. කඩේ තියෙන්නේ තේනුක අයියාගේ තේනුක මොබයිල් අංක 109 උඩුමහල මාකට් අනුරාධපුර. අනුරාධපුර පරණ බස් ස්ටෑන්ඩ් එකත් උඩමළුවත් සතුස ගාව තුන්මං හන්දියේ තියෙනවා තට්ටු දෙකේ බිල්ඩින් එකක්. එතන තියෙනවා පළවෙනි පඩිපෙළ නැගලා යන්න තේනුක අයියා කඩේ තේනුක මොබයිල් කියලා දිලිසි දිලිසි තියෙනවා. හැබැයි වටපිටාවෙන් අහනකොට පරිස්සම් වෙන්න, එකට හිටපු උන් දන්නේ නෑ කියනවා, දන්නෙත් නෑ කියලා ලොවෙත් ඒ වගේ පොරවල් සෙට් එකක් අස්සේ තමයි තේනුක අයියා ඉන්නේ. ඒ නිසා කාගෙන්වත් අහන්න දෙයක් නෑ. Google එකේ සර්ච් කරන්න අපේ බිල්ඩින්ම පෙන්නනවා. ඒ වගේම කඩේට ඇවිල්ලත් ගන්න පුළුවන්. ආරෙමින් අහන්න දෙයක් නෑ. අතනින් බැහැලා ඇවිල්ලා පඩිපෙළ නැගලා එන්න තේනුක අයියා කඩේ තියෙනවා. සුපිරිම අඩුම සාධාරණ මිල තියෙන්නේ තේනුක අයියා ගාව කියලා. බය නැතුව අපි කියන්නේ මොකද දෙන්නේ නෑ. මේක මට 20යි කිව්වත් මගේ රත්තරන් යන්නේ ගහන්න පුළුවන් සුපිරි ෆෝන් එකක්. ලංකාවම 22කට ගහද්දින් තමයි අපි දෙන්නේ රුපියල් 18500ට. වටිනාකම කියන්නේ මේ එකම ෆෝන් එක තමයි අපි මේ පාවිච්චි කරන්නේ. ඕගොල්ලෝ පෙළක් අය කමෙන්ට් කරනවා මේ ගහන ෆෝන් අපිට එවන්න එපා. ඕකා ගහපු ෆෝන් අහු වුණොත් ඉවරයි. මේක කාටවත් විකුණන්නේ නෑ. ඕගොල්ලෝ දකින්න ඇති මං එකම ෆෝන් එකයි මේකට වැඩේට පාවිච්චි කරන්නේ. මේ ෆෝන් එක අපි කාටවත් විකුණන්නේ නෑ. අපි මේක අන්තිම කාලයක් ගිහිලා ඔයගොල්ලෝ දන්නා ඔෆර් එකක් වගේ දීලා ලාභෙට රුපියල් 1000ට 2000ට මේ ෆෝන් දෙනවා. සුපිරි ෆෝන් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම ඔව් අනේ මේ තේනුකයි තව නැද්ද? තව ටිකක් අඩුවට නැද්ද? වැඩියෙන් නැද්ද? අනම් මනම් අහන මගේ රත්තරන් යාළුවන්ට මෙන්න මේ Vivo Y93 එක තියෙනවා. Y93 එක දෙන්නම් 11990න්, Y85 එක දෙන්නම් සුපිරිම ක්වොලිටිය 12500න්. ඒ වගේම 5G signal හොයන මගේ රත්තරන් යාළුවන්ට Oppo A72 5G කියන මෙන්න මේ ෆෝන් එක 26500න් ගන්න පුළුවන්. ලොවෙත් නෑ. සර්ච් කරලා බලන්න 30න් අඩුව කොහෙවත් නෑ. මේවා වුණත් 22න් පල්ලෙහා කොහෙවත් නෑ. තියෙන්නේ තේනුක අයියා ගාව විතරයි. සුපිරිම ෆෝන් ටිකක් ආයෙත් අරන් එනවා. මේ බඩු උණු කැවුම් වගේ යන්න කලින් දැම්ම ඕඩර් එකක් දෙන්න කඩේට එන්න. වෙසක් පෝය දවස අපේ කඩේ වහලා ඉරිදා 4 වෙනකන් අපි ඉන්නවා. වෙසක් පෝය දවසේ කඩේ වහලා මගේ රත්තරන් යාළුවනේ වෙසක් පෝය දවසේ දන්සලක් තියෙනවා. විශේෂයෙන්ම අපේ දන්සලක් තියෙනවා වෙසක් පෝය දවසේ අපේ මාකට් එකේ එන්න 12 ඉඳන් රෑ වෙනකන් කෑම අපි දෙනවා. අපි ඉන්නවා, තේනුක අයියත් ඉන්නවා. ආදරෙයි මගේ රත්තරන් යාළුවෝ හැමෝට.. සෙට් වෙනවා නම් මෙන්න ඉතින් සුපිරි ෆෝන් එක රුපියල් 18500ට ෂාප් 201 HS කියන සුපිරිම පට්ට ගහන්න කියන්නේ මගේ රත්තරන් යාළුවනේ. පොළවේ ගගා, පොළවේ ගගා, පොළවේ ගගා, පොළවේ ගගා පාවිච්චි කරන්න පුළුවන් ගිනි බඩු තමයි. දශමයක්වත් අහට වෙන්නේ නෑ, ඉරක්වත් යන්නේ නෑ. මේවා යක්කු වගේ, යක්කු වගේ, යක්කු වගේ වැඩ ගන්න පුළුවන් සුපිරි ෆෝන් තමා තේනුක අයියා ගෙනාවොත් ගේන්නේ. ඉතින් ආදරේ වීඩියෝ එක ෂෙයා පාරක් දෙන්න. තාමත් අපේ තේනුක මොබයිල් YouTube channel එක subscribe කරලා නැත්නම් ආයෙ ඉතින් බල බල ඉන්න එපා, sub එක කරලා තියාගන්න. මේ වගේ සුපිරි බඩු තියෙන්නේ තේනුක අයියා ගාව. TikTok එකත් follow කරලා තියාගන්න. අපේ Facebook channel එකත් like කරලා තියන්න. ආදරේ ජය වේවා. සුපිරියක් හොයනවා නම් මෙන්න පුතේ බඩු. ඔම් ෆොටෝ එක ගන්න බලන්න.